কম্পিউটার কোর্স করতে না আমার পুলওয়াং এর মনে অন অফ করে গান ভিতরে নেই কম্পিউটার কোর্স এর মনে তো দিনে ওয়ার্ড পাওয়ার পয়েন্ট এক্সেল এটি কেন মুলম কোর্স কে দিন বেসিক এটি করা අනාරේ දැන් මුකුත් නැහැ. ඒ කාලේ මුරුත් නැහැ. ස්කූල් මුකුත් කරන්නේ නැහැ. හැබැයි 10 මාර ෆිල්ම් එක බලනවා ටීවී එක. මිස්ටර් 10 මාර ෆිල්ම් එක. ඊට පස්සේ 1 මාර ෆිල්ම් එකක් තියෙනවා. ඒ කියන්නේ 1 මාර ෆිල්ම් එක පටන් ගන්නවා කියන්නේ කෙනෙක් බලන්න සමහර බලන්න බැරි වෙනවා. මොකද අනිවාර්යෙන් 1 මාර වෙද්දී යනවා පාරට. කෙල්ල බලන්න යන්නේ. ගැන එක හරියට ටයිම් ටේබල් එක තිබ්බ එකක් ඒක. දවල් දවල්ට අනුන් කෙල්ලට කෙල්ල පාරට ගිහලා
පස්සේ ලව් එකද? නෑ, දාම පස්සේ ලව්. දාම පස්සේ ලව් එක එක්කමත් එක ඒ කාලෙමනේ.